Hi lovelies. අද මම රිවිව් කරන්න යන්නේ අපි ගොඩක් කට්ටිය දන්න බ්‍රෑන්ඩ් එකකින් අපිට හොඳටම අහලා පුරුදු ප්‍රොඩක්ට් එකක්. නමුත් මේ වීඩියෝ එක කරන්න මට විශේෂ කාරණාවක් තියෙනවා. මම මේ රිවිව් කරන හැම ප්‍රොඩක්ට් එකක්ම අවම වශයෙන් සති දෙකක්වත් භාවිතා කරලා තමයි ඔයගලන් එක්ක මගේ ඔපිනියන් එක ෂෙයා කරන්නේ. මට ලැබිච්ච රිසර්ච් වලින් තමයි මං ප්‍රොඩක්ට් එකක් රිවිව් කරන්නේ. මේ ප්‍රොඩක්ට් එක ඉතා වටිනවා ඔයගලන්ගේ මූණේ කුරුලෑ තියෙනවා නම්. නැත්තම් අතේ තියෙන මුදලින් හොඳ ෆේස් වොෂ් එකක් ලබා ගන්න ඕනේ නම් මේ වීඩියෝ එක දිගටම නරඹන්න. ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මගේ channel එකට subscribe කරලා නැත්නම් ආදරෙන් මතක් කරනවා subscribe කරලා මගේ Beauty by Ray skin care journey එකත් එක්ක එකතු වෙන්න කියලා. අද මම review කරන්න යන product එක තමයි Nature Secrets එකෙන් cucumber face wash එක. මේ ෆේස් වොෂ් එක මම මිලදී ගත්තේ මිලිලීටර් 250 රුපියල් 576කට. නමුත් ඔයගලන්ගේ සමට ගැලපෙනවද කියලා try කරලා බලන්න පුළුවන් මිලිලීටර් 50 බෝතලයක් අරන් රුපියල් 195කට. මේ cucumber face wash එක නිෂ්පාදනය කරලා තියෙන්නේ තෙල් සහිත කුරුලෑ සමකට. අපි බලමු මේකේ key ingredients මොනවාද කියලා. cucumber extract, pipinia සාරය. ඔබේ මුහුණේ කුරුලෑ ඉවත් කිරීමට උපකාරී වෙයි. වයසට යාමේ සලකුණු වලට එරෙහිව සටන් කිරීමටත් උපකාරී වෙයි. විටමින් C යන පිපිනියා වල ඇති මූල්‍ය ද්‍රව්‍යකි එය සමේ දීප්තිමත් බව රැක දෙන අතර ඔබේ සමේ සියලුම වර්ණක සැහැල්ලු කරයි. සම නිරෝගීව සහ පැහැපත්ව තබයි. ඇත්තටම මේ ෆේස් වොෂ් එක ගොඩාක් හොඳයි. මං හිතුවේවත් නැහැ මෙච්චර අඩු මුදලකින් ලබා දෙන ෆේස් වොෂ් එකක් මේ වගේ හොඳ රිසල්ට්ස් ලබා දෙයි කියලා. මං මේ දවස්වල භාවිතා කරන ෆේස් වොෂ් එක තමයි මේ cucumber ෆේස් වොෂ් එක. දවසකට දෙවරක් භාවිතා කරනවා උදේ කාලේ සහ රාත්‍රී කාලේ. මූණේ තෙල් ගතිය නැති කරලා හොඳ ෆ්‍රෙෂ් පැහැපත් සමක් ලබා දෙනවා. අපිටම දැනේවි මේක භාවිතා කරනකොට කුරුලත් අඩු වේගන යන බව. හරිම මෘදු ෆේස් වොෂ් එකක් මේක. sensitive skin තියෙන කට්ටියටත් කිසිම ගැටලුවක් නැතුව භාවිතා කරන්න පුළුවන්. මගේ වීඩියෝස් වලට කැමති නම් please like and subscribe කරන්න. මාත් එක්ක ටිකටම එකතු වෙලා ඉන්න. එහෙනම් නැවත හමු වෙමු. bye.